වයස අවුරුදු 25ට අඩුද? O level A level කරලාද ඉන්නේ? ක්‍රූස් ෂිප් එකක ජොබ් එකක් හොයනවද? එහෙනම් නංගියේ මල්ලියේ මේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මේක ඔයාලටමයි. මට දවසකට මැසේජ් 50කට වැඩිය එනවා. අයියේ ඉන්ටර්විව් කෝල් කරේ නෑ. එක්ස්පීරියන්ස් ඕනේද? වයස මදිද? වගේ ප්‍රශ්න අහලා. ඇත්ත කියන්නද? ප්‍රොබ්ලම් එක ඔයාගේ වයස නෙමෙයි. ප්‍රොබ්ලම් එක ඔයාගේ ෆවුන්ඩේෂන් එක. ක්‍රූස් කම්පැනි එකක් ඔයාට US dollar 2000ක විතර සැලරි එකක් ඔෆර් කරන්න කලින් බලන්නේ එක දෙයයි. ඒ තමයි මේ ළමයා ප්‍රෙෂර් එක හැන්ඩල් කරයිද, තනියම ඉන්න පුළුවන්ද? පළවෙනි පාඩම. දැන් පඩිය ගැන හිතන්න එපා. පඩිය ගැන හිතන්නේ නැතුව වැඩ කරන්න පුරුදු වෙන්න. හොටෙල් එකක වේටර් කෙනෙක් විදිහට, හවුස් කීපින්, කිචන් හෙල්පර් කෙනෙක් විදිහට වැඩට බහින්න. මාස 6ක්, අවුරුද්දක්, අවුරුදු 2ක් හොඳට කට්ට කන්න. ඇයි කියලා දන්නවද? ක්‍රූස් ෂිප් එකක් කියන්නේ ෆ්ලෝටිං හොටෙල් එකක්. ගෙස්ට් රූම් එකක බෙඩ් එකක් හදන්න බැරි ළමයෙකුට ගෙස්ට්ලා 4000ක් ඉන්න ක්‍රූස් එකක ජොබ් එකක් දෙන්නේ නෑ. සැලරි අඩු වුණාට කමක් නෑ. එක්ස්පීරියන්ස් එක තමයි ඔයාගේ CV එක. දෙවෙනි පාඩම. ගෙස්ට් හැන්ඩලින් ඉගෙන ගන්න. හොටෙල් එකේදී ඇන්ග්‍රි ගෙස්ට්ලා එයි, කම්ප්ලේන්ට්ස් එයි, රෂ් අවර් එකේදී ප්‍රෙෂර් එක දරා ගන්න බැරි වෙයි. ඒ වෙලාවට ඔයා මොකද කරන්නේ? අඬනවද? තරහ ගන්නවද? නෑ. හිනා වෙලා සොරි සර්, සොරි මැඩම් කියලා ප්‍රොබ්ලම් එක සෝල්ව් කරනවා. මෙන්න මේ ස්කිල් එක දැම්ම ඉඳන්ම හදාගන්න. නැත්තම් ෂිප් එකේ ෆස්ට් කොන්ට්‍රැක්ට් එක ඉවර වෙන්නත් කලින් ඔයාව ගෙදර එවයි. තුන්වෙනි පාඩම. අම්මි තාත්ති නැතුව ජීවත් වෙන්න ඉගෙන ගන්න. ෂිප් එකේ ඔයා රූම් එක ෂෙයා කරගන්නේ නාඳුනන කෙනෙක් එක්ක. රෙදි හෝදගන්න, කෑම හදාගන්න, ඇඟට වෛරස් එකක් හැදුනත් ඩියුටි යන්න ඕනේ. ගෙදර වගේ අම්මි බඩගිනි කියන්න බෑ. ඉමෝෂනල් ඩිසිෂන් ගන්න බෑ. හැමදේම ඉන්ටෙලිජන්ට් විදියට කරන්න පුරුදු වෙන්න. හතරවෙනි පාඩම. ඉංග්‍රීසි වගේම ඇටිටියුඩ්. බේසික් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. Yes madam, no sir වගේ විතරක් නෙමෙයි. ගෙස්ට් එක්ක කන්වර්සේෂන් එකක් දාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට වඩා වැදගත් ඇටිටියුඩ් එක. මට බෑ කියන වචනය ෂිප් එකේ ඩික්ෂනරියේ නෑ. Yes chief, I will do it කියන ළමයෙක් තමයි ඉහළට යන්නේ. දැන් ඉතින් මොකද්ද කරන්න ඕනේ? ස්ටෙප් 1 ලංකාවේ හොඳ හොටෙල් එකකට රෙස්ටුරන්ට් එකකට ඔයාගේ CV එක යවන්න. ස්ටෙප් 2 අවුරුදු දෙක තුනක් කට්ට කාලා ඔයාගේ එක්ස්පීරියන්ස් එක රිෆරන්ස් ලෙටර් එක හදාගන්න. ස්ටෙප් 3 ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න. ඒකට ඔයාලා YouTube speaking class වගේ එකකට යන්න. ස්ටෙප් 4 ඊට පස්සේ ඔයාලා ක්‍රූස් කම්පැනි එකකට ඇප්ලයි කරන්න. ඒ ඇප්ලයි කරන්න ඕන ලින්ක් මගේ පේජ් එකේ දාලා තියෙනවා. වයස අවුරුදු 25ට කලින් ඔයා මේ හතරම කරලා ඉවර නම් ඔයාට ඉන්ටර්විව් කෝල් එක අනිවාර්යයෙන්ම එනවා. ක්‍රූස් ජොබ් එකක් කියන්නේ නිවාඩුවක් නෙමෙයි මල්ලිලා. මාස 8ක් වැඩ, මාස 2ක් නිවාඩු. ඒත් ඒ කට්ට ඇතුලේ අන්තිමට ලෝකය දැකලා සල්ලිත් හොයලා මිනිහෙක් වෙලා එන්න පුළුවන්. ඉතින් හදිස්සි වෙන්න එපා. ඉස්සල්ලා ඔයා ෆවුන්ඩේෂන් එක හදාගන්න. ෆවුන්ඩේෂන් එක ස්ට්‍රෝං නම් බිල්ඩින් එක කොච්චර උස වුණත් කඩාගෙන වැටෙන්නේ නෑ. හීන දකින්න ඒ වෙනුවෙන් වැඩ කරන්න. මම ඉන්නවා ඔයාලත් එක්ක. මේ වීඩියෝ එක ක්‍රූස් හීනයක් එක්ක ඉන්න යාළුවෙකුට ෂෙයා කරන්න. මම ලක්ෂාන්. ආයෙම හමු වෙමු. Like it's the last night, like it's the last night. If the.